సిగ్నేచర్ మాకేమై. කොහොමද දැන් මේ දේශපාලන තත්ත්වය? මොකද මේ ඇස්සීම් මොනවද, මොකද වෙන්නේ? දැන් මේ මම අද මගේ ආසනේ ගෙයින් ගෙට යන වැඩසටහන අවසන් වෙලා දැන් පාරෙන් පාර ලේන් එකට මාවතෙන් මාවතට අපි කුඩා ජනහමු කරගෙන යනවා, සුහදහමු කරගෙන යනවා. අතිශය හොඳ ප්‍රතිචාරයක් මේ අපිට ඇතර සමගි ජන බලවේගයට සහ සජිත් ප්‍රේමදාස ජනාධිපති වෙන්ඩ පෙරමං ලකුණු පේනවා අපිට ඒ ප්‍රතිචාරත් එක්ක. ඒ වගේම තමයි අනෙක් පක්ෂවල ගොඩාක් පිරිස ගිය සැරේ වෙනත් පක්ෂවලට ඡන්දි දීපු ගොඩාක් ඡන්දදායකයන් දැන් වෙනකොට අපේත් එක්ක එක්කහ වෙලා ඉන්නවා. හොඳ ප්‍රතිචාර සහ ඉතාමත් හොඳ ලොකු වෙනසක් මේ පහුගිය මාසේ වගේ ඇතුළති ලොකු මේ පෙරලියක් සිද්ධ වෙලා තිනවා කියලා පේනවා. ලේසි වෙයිද අද රොහිත අභියෝගතුන මහත්තයා ජනතුමාට සහයෝගය දෙනවකව සජිත් මහත්තයට දිනන්න පුළුවන් වෙයිද? මෙහෙම දැන් රොහිත මහත්තයලා තින්නවා ඔක්කොම එතන ඉන්නේ. ඔය ඉතින් මිනිස්සුන්ට දැන් තියෙන්නේ ඔප්ෂන් දෙකයිනේ තෝරගන්න. දූෂිත අදූෂිත. හොර සහ හොර නොවන. වැරදි නිවැරදි. එතකොට තව මොනවාද? දූෂණ වංචා සහිත දූෂණ වංචා නැති. එතකොට යම්කිසි අනාගතයක් පේන අනාගතයක් නොපෙනෙන මේ රටේ මිනිස්සුන්ව බංකොලොත් කරපු බංකොලොත් නොකරපු මේ කණ්ඩායම් දෙකෙන් එකක් තමයි මිනිසුන්ට තෝරගන්න දෙන ඔප්ෂන් දෙක. දැන් රනිල් වික්‍රමසිංහ මහත්මයා මම මේ කතාන්දරේ ඇත්තටම දැන් මෙතන ඉන්න ජන අපේ මහත්තුරුත් එක්කත් කතා කරා. අපි ගිය සැරේ මැතිවරණයේදී දැන් මේක හොඳට මම මේ පණිවිඩය දෙන්නේ එක්සත් ජාතික පාක්ෂිකයන්ට. ගිය සැරේ ජනාධිපතිවරණයේදී අපිට 155ක් සජිත් ප්‍රේමදාස මැතිතුමාට හම්බ වුණා. පාර්ලිමේන්තු මැතිවරණයේදී ඒක 127කට බැස්සා. 120ක් වැනි ප්‍රමාණයක්. එතකොට අපි සමගි ජන බලවේගයේ විදිහටත් රනිල් මහත්තයල එක්සත් ජාතික පක්ෂ විදිහටත් වෙන්වෙන් විදිහට මේ මැතිවරණ ඉදිරිපත් වුණා. එහි ප්‍රතිඵලයක් විදිහට එක්සත් ජාතික පාරම්පරික එක්සත් ජාතික පාක්ෂිකව දෙකටම දුන්නේ නැහැ. දෙකටම මනාප දෙන්නේ නැතුව කලකිරලා පැත්තටලා හිටිය 120ක් වගේ ප්‍රමාණයක්. ඒ හැම කෙනාගේම මතය වුණේ අපි අලියගෙන් පිට කොහොමද ඡන්දයක් දෙන්නේ? අලියගෙන් ලකුණට කණාපයක් ගහන්න නැතුව අපි කොහොමද ඉන්නේ? ඒ දවස්වල අපිට ලොකු චෝදනාවක් එල්ල වුණා සමගි ජන බලවේගය කියන පක්ෂය නිර්මාණය කළ අපි එක්සත් ජාතික පක්ෂය කැඩුවා කියලා. අද මං අහන්න කැමති පාරම්පරික එක්සත් ජාතික පාක්ෂිකයන්ගෙන් අද දැන් ඔබ මොකද කියන්නේ? එදා සජිත් ප්‍රේමදාස මහත්මයා දුරකථනයේ ලකුණෙන් සමගි ජන බලවේගය නිර්මාණය කරපු නිසා අද අඩුම ගාන එක්සත් ජාතික පාක්ෂිකයන්ට ගිහිල්ලා රැඳෙන්න හරි තැනක් තියෙනවා. එහෙම නැත්නම් එක් අහුවෙන්න තැනක් අපි හදලා තියෙනවා, නිවහනක් හදලා තියෙනවා. අද සජිත් ප්‍රේමදාස මහත්තයා ඒ විදිහට සමගි ජන බලවේගය නිර්මාණය කරේ නැත්නම් මේ පාක්ෂිකයන් කොහෙද යන්නේ? කාගේ ඔඩොක්කුවටද වැටෙන්නේ? එදා අලියගෙන් පිට වෙන ලකුණකට කතරයක් ගහන්න බෑ කියපු මිනිස්සු අද මොකද කියන්නේ? අද රනිල් වික්‍රමසිංහ මහත්මයා අවුරුදු ගණනාවක් තිස්සේ ආරක්ෂා කරගෙන ආපු ඒ අලිය ලකුණ එක්සත් ජාතික පක්ෂයේ පැත්තක දීලා අද පොහොට්ටුවේ කට්ටියව ගණ්ඩුවමනාවට ස්වාධීන අපේක්ෂකයෙක් විදිහට ඉදිරිපත් වෙලා තියෙනවා. ඒතර ඒ දවස්වල මේ රටේ මිනිස්සු හැමෝම ගෙවල් ගිනි තිබ්බා මේ රට බංකොලොත් කරපු මිනිස්සුන්ගේ. ඔය රනිල් වික්‍රමසිංහගේ ඔඩොක්කුවේ ගෙවල් ගිනි ගත්ත කී දෙනෙක් ඉන්නවද? ඔය රනිල් වික්‍රමසිංහ ඔඩොක්කුවේ වංචා දූෂණ චෝදනාවලට ලක් වෙලා අද වෙනකොට මේ බරපතල විදිහට මේ දඬුවම් විඳින්න ඕන මිනිස්සු වංචා දූෂණ කරපු කට්ටිය කොච්චර ඉන්නවද? ඊට අමතරව ඔය රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ඔඩොක්කුවේ අපි ඒ දවස්වල කියපු මොනවාද, අපි ඒ දවස්වල කියපු සීනි හොරා කියයි, සුදුලූණු හොරා කියයි, ඒ වගේ වංචා දූෂණ කොච්චර නම් වෙච්ච මිනිස්සු අද රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක ඉන්නවද? එතුමා ඒ කට්ටියවත් එක්කහු කරගෙන අනාගත ජනාධිපති ධුරය සඳහා මේ යන්න හදන්නේ. එතකොට දැන් බලන්න අද එක්කහු වුණා රෝහිත අබේගුණවර්ධන. මුළු රටේ ජනාධිපතිතුමාගෙත් වැරදිලා කියවන්නේ රත්තරන් කියලා. රත්තරන් කියලා කියන්නේ මේ මිනිස්යාගේ මේ පුද්ගලයාගේ නමත් නෙවෙයි. රත්තරන් කියන නම එතුමාට පට බැඳුනේ මේ ඒකත් මේ හොඳ සිද්ධියක් හින්ද නෙවෙයි. ඒතර එවැනි හොඳ වැඩක් කරන්න ගිහිලා නෙවෙයි. ඒතර එවැනි පුද්ගලෙක්ටත් එක්කහු කරගෙන ඊට කලින් එක්කහු වෙච්ච මේ සෑම පුද්ගලයාම ගත්තොත් එහෙම රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ ඇත්තටම කවුද මේ මාමා වලින් නැගිටලා ආවොත් එහෙම ඇත්තටම මේ උසල පොළවේ ගහනවා, කන්ට එකක් දෙනවා. රනිල් වික්‍රමසිංහ මහත්තයා මොකද උඹ මේ අපේ පරණම රටේ තියෙන රටේ මේ පටන් ගත්ත පරණම උත්තරීතරම පක්ෂයට
උගත්තු බුද්ධිමත්තු නිර්මාණය කරපු රටේ රට ඉදිරියට ගෙන යන නායකයන් බිහිකරපු ඒ ප්‍රධාන පක්ෂයට උඹ මොකද්ද මේ කරේ කියලා අහයි. ඇත්තටම හරිම කනගාටුයි. අද වෙනකොට මේ රටේ දේශපාලන තත්ත්වය ඉතාමත් අච්චරුවක් බවට පත්වලා තියෙනවා. එතකොට එක්සත් ජාතික පක්ෂය ඇතුලේ දැන් එක්සත් ජාතික පක්ෂය කියලා එකක් නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්මයා සම්පූර්ණයෙන් එතුමාගේ දේශපාලනට උදව් කරන්නේ පොදුජන පෙරමුණේ කට්ටිය. ඊට අමතරව පොදුජන පෙරමුණ දැන් දෙකකට තුනකට හතරකට කැඩලා තියෙනවා. අද මං හිතන්නේ දිලිත් මහත්මයා ජනාධිපති අපේක්ෂකෙක් විතර ඉදිරිපත් වුණා. මේ ඇත්තටම මේ කරන විහිළුවෙන් ජනාධිපති අපේක්ෂකයෝ 25ක් විතර ජනාධිපති මැතිවරණයේ ලං වෙනකොට අනිවාර්යෙන් ජනාධිපති අපේක්ෂකයෝ 25ක් විතර එයි ඉස්සරහට. ඒකෙන් වෙන බැලට් පේපර් එක දික් වෙන එක විතරයි. ඒකේ මේ රටේ නිකන් බොරු වියදම් වැඩි වෙන එක විතරයි. ඉතින් ඇත්තටම මේ විදිහට කෑලි කඩලා පක්ෂ ඔක්කොම රනිල් වික්‍රමසිංහ උත්සාහ කරන්නේ මොකද්ද කියලා මට හිතන්න බෑ. හැබැයි ඔහුට කඩන්න බැරි වෙච්ච එකම පක්ෂය සමගි ජන බලවේගය. ඒක එක්කෙනෙක් දෙන්නේ මුල්ම කාලේ එහෙට මෙහෙට ගියාට අපි බලාපොරොත්තු වෙනවා මේ තියෙන එකමුතුකම, මේ තියෙන සංවිධාන ශක්තිය දිගටම පවත්වාගෙන ගිහිල්ලා මුළු ලංකාව ඇතුළෙම වැඩිම මනාව ප්‍රමාණයක් අපි බලාපොරොත්තු වෙනවා 170,000ක් ඉක්මවා මනාප අරගෙන මේ රටේ ජනාධිපති බවට සජිත් ප්‍රේමදාස මහත්මයා පත් කරන්න. ඉතින් මට කියන්න තියෙන්නේ කවුරු හරි හිතාගෙන ඉන්නවා නම් රනිල් වික්‍රමසිංහ මේ රටේ පෝලිං නැති කරා. රනිල් වික්‍රමසිංහ අපිට ඩීසල් දුන්නා, පෙට්‍රල් දුන්නා. රනිල් වික්‍රමසිංහ තමයි මේ රට මේ වැනි තත්ත්වයකට ගෙනාවේ කියලා මට ඒගොල්ලන්ට දෙන්න තියෙන උත්තරේ තමයි රනිල් වික්‍රමසිංහ නිසා නෙවෙයි මේ පෝලිං නැති උනේ. රනිල් වික්‍රමසිංහ නිසා නෙවෙයි අපිට මේ විදිහට ඩීසල් පෙට්‍රල් ලම්බුනේ. ඔබ නිසා, ඔය බලන් ඉන්න ඔබ නිසා. ඔබ තමයි මේ රටේ වැඩි වැඩියෙන් බදු ගෙව්වේ. ඔබ තමයි 3-4 ගුණයකින් විදුලි බිල වැඩි වෙනකොට ලයිට් කපයි කියන බයට දවසින් දෙකෙන් ලයිට් කපන්න ගෙදර ඉස්සරහට එන නිසා මේ බිල් ගෙව්වේ. ඔබ තමයි ජල බිල 3-4 ගුණයකින් වැඩි වෙනකොට ගෙවලා මහ භාණ්ඩාගාරට සල්ලි එකතු කරේ. රේ රනිල් වික්‍රමසිංහ නෙවෙයි. රනිල් වික්‍රමසිංහ එදත් මේ රටේ ඇති හැකි මිනිසුන් ආරක්ෂා කරා, නැති බැරි මිනිසුන් නත්තර කරා. අදත් නැති බැරි මිනිස්සු තමයි පීඩිතව මේ බදු බලින් මිරිකිලා ඉන්නේ. හැබැයි රනිල් වික්‍රමසිංහ ආශ්‍රය කරන ඒ ඇති හැකි ක්ලාස් එක අදටත් කිසි ප්‍රශ්නයක් නැතුව ඉන්නවා. ඒගොල්ලෝ තමයි රනිල් වික්‍රමසිංහ හොඳයි කියලා කියන්නේ. හැබැයි අපේ ප්‍රතිපත්තිය ඒක නෙවෙයි. සජිත් ප්‍රේමදාස මහත්මයාගේ සමගි ජන බලවේගයේ ප්‍රතිපත්තිය නැති බැරි මිනිසුන්ව පීඩාවටපත් කරනවා නෙවෙයි. නැති බැරි මිනිසුන් සහන දෙමින් මේ බදු බැලින් බදු දැලෙන් මේ එළියට පැනලා හැංගිලා ඉන්න මේ ගජමිදුරු සංස්කෘතිය වෙනස් කරලා, එතකොට මේ බදු මේ දැලට අහුවෙන්නේ නැතුව රිංග රිංග එක එක ආකාරයකින් රටේ පීඩිත පන්තිය පීඩාවට පත් කරමින් ඉහලින් වැජබෙන හැම කෙනාටම එක සමාන නීතියක් ගේන්න, හැම කෙනාටම එක විදිහට සලකන රටක් බවට පත් කරන්න, හැම ජාතියකටම ආගමකටම උස්පහත් ભેදයකින් තොරව හැම කෙනාටම සලකන රාජනායකයෙක් බිහි කරන්න. අන්න ඒක තමයි අපේ වෙනස. ඉතින් අද වෙනකන් රනිල් වික්‍රමසිංහ මහත්මයා අවුරුදු දෙකහමාරට 23 පාරක් රට ගිහින් තියෙනවා. මේ එක පාරකවත් එතුමා එක ප්‍රධානයක් රට ගෙනලා තියනද නැහැ. එතුමායි 23 පාරම තමුන්ගේ මේ රජයේ මුදල් වලින් පෞද්ගලික තමුන්ගේ ඊළඟ ස්ටෙප් එක වෙන මේ එතුමාගේ අවසාන මේ ප්ලෑන් එක තියෙන්නේ මේ UN එකේ සෙක්‍රටරි වෙන්න. ඒකට ඡන්ද එකතු කරන්න රටවල් 23කට ගියේ. ඒ ගිහිලි වල එතුමාගේ බලාපොරොත්තුව තමුන්ගේ කැම්පේන් එකක් ඒ කරන්නේ. එක ප්‍රධානයක් ලංකාවට ගෙනාවත් අපි තාම දුවන්නේ IMF එකේ සල්ලි වලින් ඉන්නේ. ඉතින් මේව රටේ මිනිස්සු තේරුම් ගන්න ඕනේ එතුමා මොකද්ද මේ රට කරලා තියෙන්නේ කියලා. ඒ හින්දා මේ පෝලිං නැති කරා, ආර්ථිකය ස්ථාවරත්වයකට පත් කරා කියලා කියන මිනිස්සුන්ගෙන් මම අහනවා, ඔබ කාලා බීලා හිටියට තුන් වේල ඔබ බිමට බහලා බලන්න, එදා මේ දුප්පත්කමින් අමාරුවේ මිරිකෙච්ච මිනිස්සු තව තවත් මිරිකලා තියෙන්නේ. අද වෙනකොට 70%ක් විතර ප්‍රමාණයක් අන්ත දුගී තත්ත්වයට පත්වෙන තත්ත්වයටපත් වෙලා තියෙන්නේ. දුගී තත්ත්වයට අන්ත දුගී. ඒ නිසා ඔබ සියලු දෙනාගෙන්ම මං ඉල්ලා සිටින්නේ මේ සත්‍ය හරියට තේරුම් අරගෙන, මේ සත්‍ය හරියට තේරුම් අරගෙන මේ රටේ මිනිස්සු දේශපාලනය ගැන මීට වඩා හොඳ කියවීමකට එන්න රනිල් වික්‍රමසිංහට කරන්න පුළුවන් දෙයක් නැහැ. රනිල් වික්‍රමසිංහ ඉන්න වටේක ඉන්න කට්ටියත් කොරොප්පු කියපු දේවල් වල ප්‍රතිඵල තමයි අපි තාම විඳින්නේ. කොහොමද රනිල් වික්‍රමසිංහ මේ රට ගොඩගත්තා කියලා කියන්නේ? මේ රට විනාශ කරපු පුද්ගලයන් ඔහුගේ වටේ තියාගෙන, රට විනාශ කරපු පුද්ගලයන් මේ රට බංකොලොත් කරපු පුද්ගලයන්ව වටේ තියාගෙන ඔහු කාටද මන් දන්නේ නැහැ, කාට හරි බයිනෝ අපි දන්නේ නැහැ කාට බයිනෝද කියලා. ස්ටේජ් එකේ තියාගෙන අරයා බාරගත්තේ නැහැ, මෙයා බාරගත්තේ නැහැ කියලා පම්පෝරි ගහන්නේ. ඒ බාර ගන්න පුළුවන්වත් තත්ත්වයකට තියන්න පුළුවන් විදිහට නෙවෙයි මේ රට පත් කරේ.
ඔහුට කොහොමත් බාරගන්න සිද්ධුන මොකද මේ බංකොලොත් කරපු කට්ටියත් එක්කම එකර ලගින්න පුළුවන් එකම පුද්ගල ලැජ්ජ බය නැති පුද්ගල ඔහු විතරක් නිසා. අපි ඒ දවස්වල බාරගත්තේ නැත්තේ මේ රට විනාශයට පත් කරපු ඒ පුද්ගලයන් එක්ක අපිට එකර එකට නිදිවදින්න බැරි හින්දා. එහෙනම් මම මේ රටේ මිනිස්සුන්ට කියන්න කැමතියි මේ වගේ හොඳට කල්පනා කරලා බලලා සජිත් ප්‍රේමදාස මහත්මයා මේ රටට දර්ශනයක් තියෙන එතකොට අනාගතයේ පේන ඉදිරිගාමි නායකයෙක්. ඔහු පිළිබඳ විශ්වාසය තියාගන්න, ඔහුගේ කණ්ඩායම පිළිබඳ විශ්වාසය තියාගන්න ඉදිරියේ අනිවාර්යෙන් මේ ජයග්‍රහණය අපිට ස්ථිරයි කියන එක මේ වෙලාවේ කියන්න ඕනේ. ඔබතුමිය කිව්වර සජිත් ප්‍රේමදාස මහත්තයා දිනයි කියලා මේ හැබැයි ජාතික ජනබලයේ අනුර දිසානායක මතන කියන්නේ අනිවාර්යෙන් 151ක් ගන්නවා කියලා. ඉතින් ඔබතුමියලා මේ කරන වැඩෙන් වැඩක් වෙයිද එතුමාලා ජනාධිපති වෙනවනම්? මීට මාස 3කට 4කට කලින් නිකන් අපිටත් සෝෂල් මීඩියා බලනකොට තරඟයක් තියෙනවා වගේ නිකන් හිතුණා සෝෂල් මීඩියා තරඟයක්. හැබැයි දැන් ඔබම කල්පනා කරලා බලන්න මේ මන් දන්නේ මේක බෞද්ධ රටක්නේ. මේ රටේ සියලුම ජාතින් ආගම් ඉතාමත් සහෝදරත්වෙන් ජීවත් වෙන බුදුහාමුදුරු වැඩම කරපු රටක් මේ රට. මේ රටේ ඇතුලේ මේ අවස්ථාවේ ඔබ එක්ක කතා කරන මොහොතෙත් කොහේ හරි තැනක අපිට පිරිතක් ඇහෙනවා. කොහේ හරි තැනක බුදුන් වදිනවා. කොහේ හරි තැනක බුද්ධ පූජාව තියෙනවා. මේ රට ඇතුලේ තාමත් මේ විශ්වයේ බුදුරජාන් වහන්සේ දේශනා කරපු ධර්මයේ තාමත් ඇහෙනවා. තාමත් රඳාපවතිනවා. එය සත්‍යක් නම් මේ මිනිසුන්ගේ අඳෝනා මැදින්, මිනිසුන්ගේ ලේ මතින්, මිනිසුන්ගේ සෝසුසුම් මැදින්, මිනිසුන්ගේ කඳුළු මතින් දේශපාලනය කරන පක්ෂයකට ඔහු කණ්ඩායමට මේ රටේ බලය හම් වෙයි කිද කියලා ඔබ හිතලා බන්නේ ඒක ස්වභාව ධර්මයකට ඉඩ දෙයිද? එහෙම ඉඩ දෙන්නේ නැහැ. ඒකේ ප්‍රතිඵල තමයි දැන් මේ පේන්න තියෙන්නේ. ඔවුන් දැන් ඒ දවස්වල තිබ්බ தત્ත්වය ඔවුන්ට දැන් තියෙනවද? මන් දන්නේ මේ ඔච්චර පරණ දේශපාලනය කරන පුද්ගලයෝ මේ වගේ ගොන් කතා කොහොමද කියන්නේ කියලා. මේ ඊයේ පෙරේද දවසක මොකද්ද ලාල්කාන්ත මහත්තයා කියන්නේ? ඔවුන් ආණ්ඩුවක් ගත්තොත් පොදු රාජ්‍ය මණ්ඩලෙන් අපේ රට ඉවත් කරනවලු. හැබැයි ඊට කලින් සතියකට විතර කලින් මනරු කුමාර දිසානායක මහත්තයා එංගලන්තේ ගියා. හරිද? ඒතොර බලන්න මේ තරුණ කට්ටියගේ මේ මන අප එහෙම නැත්නම් තරුණ කට්ටියගේ කැමැත්තක් තියෙනවා කියලා දවස්වල කිව්වා ජනතා විමුක්ති පෙරමුණට. දැන් තරුණ කට්ටියටත් පැහැදිලිව තේරෙනවා කවුද සුනිල් හඳුනෙත්ති මහත්තයා මොකද්ද කියන්නේ. පොත අතේ අරන් යන්න පුළුවන්ලු. හරිද? අන්තර්ජාලය හොග්ගාල ගියොත් එහෙම ඒ මුකුත් නැහැලු. මේ අපි විශ්ව ගම්මානයක් ඇතුළේ ඉඳන් කතා කරන්නේ. AI තාක්ෂණය ගැන කතා කරන්නේ. ඒතොර මෙවැනි සිතුවිලි තියෙන මිනිසුන්ට රටක් කරන්න පුළුවන්ද? ඒ නිසා මම ඔබට කියන්නේ අර ඒ දවස්වල තිබ්බ රැල්ල දැන් ඇත්තටම ටික ටික නැති වෙලා වුන් 100ට මගේ නම් ගණනය කිරීම 105යි. 103ට වඩා ටිකක් කියලට 105යි. දැන් හැබැයි අද දවසේ දිලිත් ජයවිර මහත්තයත් දැන් මේ ජනාධිපති වෙන්න විරුපත් කරනවා. විමල් විරංස මහතා තමයි එතුමාව ජනාධිපති අපේක්ෂක විදිහට අභිෂේක නැංගුවේ. මොකද හිතන්නේ ඔබතුමනි? ඔවුන්ගේ ඉලක්කය ජනාධිපති වර්ණය නෙවෙයි, ඔවුන්ගේ ඉලක්කේ ඊළඟ පාර්ලිමේන්තු මැතිවරණය. ඒ සඳහා දැම්මම ඔය කැම්පේන් එක පටන් ගන්න. ඔවුන් දන්නේ නැද්ද ඔවුන් පරදිනවා කියලා? ඔවුන් දන්නේ නැද්ද ඔවුන්ට ඡන්ද ලැබෙන්නේ නැහැ කියලා? නෑ, ඔවුනුත් අර මේ වෙලාවේ කිසිම තැනකින් ඔවුන්ව ගන්නෙත් නැහැ. අපේ රට ඇතුළේ ජාතිවාදී ආගම්වාදී පක්ෂ තවදුරටත් බිහි වෙන්න ක්‍රමවේදයක් නැහැ. ඉතින් මේ එක ගහේ වහන කුරුල්ලෝ එක තැනක කොයි හරි තැනක වහන්න ඕනේ. ඔවුන්ට අනේනමක් නැතුව තියෙන. ඉතින් ඔක්කොම එක ගහේ වහන ජාතිවාදී ආගම්වාදී වපුරන රටේ තියෙන මේ සංහිඳියාව හැම අවස්ථාවෙම ඒකට පහරෙල්ල කරපු ජාතිවාදී මිනිස්සුන්ට කොයි හරි තැනක් එක්කම තැනක් තියෙනවනේ. ඒක තමයි ওই සර්වජන බලය කියන්නේ. ඉතින් එතකොට ඒ සර්වජන බලය එක්කහු කරගත්තෙම දැන් මේ මොහොතේ තියෙන ඡන්දයක් බලාගෙන නෙවෙයි. ඔවුන්ගේ බලාපොරොත්තු අනාගතයයි. අනාගතයේදී තව කොයි හරි තැනක ජාතිවාදී ප්‍රශ්නයක් පත්තු කරන්න එන අවස්ථාවක දැම්ම සූදානම් වීම තමයි ඔහු මේ ජනාධිපතිවරණයට ඉල්ලීමේ බලාපොරොත්තු කියලා මට හිතෙනවා. රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ඔබතුමිය හිතනද මැතිවරණයේ ඡන්ද කීයක් විතර ගනීද? මට දැනට පේන විදිහට දැන් මම මේක කාලෙකට කලින් කිව්වා. අපිට තරඟේ එන්නේ කවදා හරි දවසක සජබෙට තරඟේ එන්නේ පොහට්ටුවත් එක්ක මිසක් ජනතා විමුති පෙරමුණත් එක්ක නෙවෙයි. ඒක තරඟෙන් උන් ඉවත් වෙනවා. ඒ කියන්නේ ඔවුන්ට තවදුරටත් අපි තරඟයන් නෙවෙයි. එතකොට බොහෝ දුරට රනිල් වික්‍රමසිංහ මහත්මයා දැන් තියෙන තත්ත්වෙ හැටියට තව ඉස්සරහට යනකොට ඔහු පොහට්ටුවේ ওই කට්ටියත් එක්කහු කරගෙන දැන්ට ඔහුගේ තත්ත්වය මං හිතන්නේ තුන්වෙනි ස්ථානයේ වගේ ජනතා විමුක්ති පෙරමුණ අනේ දෙවනි ස්ථානයේ වගේ තියෙන්නේ සංඛ්‍යාලයකන වලට අනුව. ඉතින් ඔවුන් දෙදෙන අපිට ප්‍රශ්නයක් නැහැ. ඔවුන් කොහොම මේව කරත් අපි පළවෙනි ස්ථානේ. ඒගොල්ලන් දෙගොල්ලෝ තමයි මේ ඒ දෙවනි තුන්වෙනි කියන ස්ථාන වලට තරඟ වදින්න ඕනේ. ඒ කියන්නේ අදාළම නැහැ.
ඇතරම නෑනි දැන් අපි මේ අපි මේ සාමාන්‍ය මේ වගේ වෙලාවක මේ අපි මේ තියලා තියෙන්නේ මේ මේ පාරේ ඇතුලේ තියෙන ගෙවල් මේ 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 අතුරු පාරක් ඇතුලේ තියෙන ගෙවල් වල මේ රැස්වීමක් මේ තියලා තියෙන්නේ. මේ නිවාස හැම එකකින්ම සමාජිකයා ගානේ හෝ දෙන්න ගානේ මෙවිලා ඉන්නවා. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් කරන්නේ එක එක ලේන් එකක ගෙවල් 25ක් තියෙනවනම් 25ෙම කට්ටියට එක තැනකට එන්න කියනවා. ඉතින් සමහරකට 25ෙම අපේ සමාජික නොවෙන්න පුළුවන්. හැබැයි මේකේ විශේෂත්වය තමයි 25ෙම ගෘහ මූලිකයා හෝ ප්‍රධානියා හෝ බිරිඳ හෝ සැමියා හෝ දරුවෙක් අනිවාර්යෙන් අපිත් එක්ක සුහදව සාකච්ඡා කරන්න එනවා. ඒක තමයි වෙනස. ඉතින් ඒකෙන් පැහැදිලිව පේනවා අපි දැන් ගෙයින් ගෙට යනකොටත් ජනතාවගේ ප්‍රතිචාර අනුව අති විශාල වෙනසක් අපිට පේනවා. මිනිස්සු දන්නවා මහ පොළවේ පොඩි මිනිහා ගැන බලන්නේ, ඒ වගේම තමයි අසාධාරණ ලක් වෙන මිනිස්සුන් ගැන බලන්නේ, සහ විශේෂයෙන්ම මේ රට ඇතුලේ ස්ථාවරත්වයක් කරන්න පුළුවන් සෑම ජාතියකටම ආගමකටම ස්ත්‍රී පුරුෂ භේදයකින් තොරව සියලු දෙනාටම සලකන්න පුළුවන් එකම නායකයා සහ කණ්ඩායම අපේ කණ්ඩායම කියලා.